LSE හචාබ්‍රෝ YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ගෙනල්ලා තියෙන්නේ කොහොමද strong password එකක් හදාගන්නේ කියලා. ඒ කියන්නේ Facebook, Instagram, TikTok එතකොට ඒ වගේම ඔයා කරන මොකක් හරි website එකක් ඒකකට කොහොමද මෙවට අපි strong විදිහට password එකක් හදාගෙන තියාගන්නේ. එහෙම නැත්නම් password එකක් ඒ එකිනෙකට හදාගන්නේ කොහොමද කියලා සරල step කීපයක් මම අද මේ වීඩියෝ එකෙන් පැහැදිලි කරලා දෙනවා. එහෙනම් අපි වීඩියෝ එකට යමු. LSE හෂාබ්‍රෝ YouTube channel එකට ඔයාව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මගේ වීඩියෝ එකක් ඔයා මුලින්ම දකිනවා නම් මේ දැන්ම subscribe කරලා ළඟම තියෙන bell icon එකත් click කරන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එකටත් like එකක් දාන්න, comment එකක් දාන්න. ඒ වගේම තමයි යාළුවනේ අපි ගොඩක් කරන්නේ phone ගැන reviews, ඒ වගේම Facebook, Instagram, WhatsApp ඇතුළු social media වල, ඒ වගේම තමයි Facebook එක හරහා කොහොමද business එකක් අපි develop කරගන්නේ. ඒ වගේ දේවල් අපි ගොඩක් මගේ channel එක හරහා මම කතා කරනවා. ඉතින් ඔයාලටත් අලුතින් යම් කිසි දෙයක් දැනගන්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම මට comment එකක් දාන්න. මම ඔයාලා වෙනුවෙන් මේ වීඩියෝ එක හදලා දෙනවා. ඉතින් අද වීඩියෝ එකට අපි යමු. එහෙම බැලුවොත් අපි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද ඔයාගේ ගිණුමකට strong password එකක් දාගන්නේ. මේක Facebook වෙන්න පුළුවන්. එහෙම නැත්නම් Gmail එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා අලුතෙන් ගත්ත ෆෝන් එකකට හරි ඔයාගේ ෆෝන් එක රීසෙට් කරලා හරි ඒ ෆෝන් එකට වෙන්න පුළුවන්. යම්කිසි වෙබ්සයිට් එකකට sign up වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ ඔයා මොනවා හරි online කරනවා නම් එහෙම නැත්නම් හිතන්න ඔයා Payoneer, eBay එතකොට drop shipping මොනවා හරි එහෙම නැත්නම් Facebook ගිණුමක් හදනවා නම් ඒ වගේ මොනවා හරි අලුතෙන් ඔයා ගිණුමක් හදනවා නම් අනිවාර්යයෙන්ම මෙයාලා password එකක් ඉල්ලනවා. ඒ කියන්නේ අපි සාමාන්‍ය phone එකේ application එකක් download කරත් ඒකට log වෙන්න මෙයාලා password එකක් ඉල්ලනවා මේ හැම application එකම. ඒ වගේම තමයි මේක strong වෙන්න ඕන. strong වුණ නැත්නම් මේක මෙයාලා අර verified කරන ප්‍රවණතාවය 150ක් දක්වා අඩුයි. ඉතින් අපේ ආරක්ෂාවටයි හැමෝගෙම ආරක්ෂාවටයි හොඳම දේ තමයි මේ strong password එකක් ඔයා හදාගන්න එක. එහෙනම් අලුතෙන් ඕනෑම ගිණුමකට මෙම ක්‍රමය අති සාර්ථකව මමත් අත්හදා බලලා තියෙනවා. ඔයාලත් අනිවාර්යෙන්ම අත්හදා බලන්න. ඔයාගේ පරණ තියෙනවා නම් යම්කිසි password දාලා සාමාන්‍යයෙන් ඒවා strong නැහැ වගේ නම් මේ මං කියන ක්‍රමවේදයට password එක හදලා තියාගන්න. ඒකෙන් ඔයාගේ ගිණුමට ලොකු ආරක්ෂාවක් හම්බෙනවා. හරි, අපි බලමු මේ වැඩේ කොහොමද කරන්න කියලා. ඉතින් යාළුවනේ මම මෙන්න මේ විදියට ඔයාට notepad එක අරගෙන තමයි මේක කියලා දෙන්න හදන්නේ. මොකද එතකොට ඔයාට මේක සරලව තේරුම් ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් යාළුවනේ මම ඔයාට example එකක් විදියට මෙන්න මේ ගයාන් @ 32 කියන එක අරන් තියෙනවා. ඉතින් ඔයාට පේනවා මෙතන ගණන් කරලා බලුවොත් මම අකුරු 8යි ගහලා තියෙන්නේ. ඒ කියන්නේ G අකුර, A අකුර, Y, A, N @ 38 කියන එකෙන් අකුරු 8යි. ඒ කියන්නේ 1යි, 2යි, 3යි, 4යි, 5යි, 6යි, 7යි, 8යි. මම මේ විදිහට අකුරු 8යි ගහලා තියෙන්නේ. ඉතින් මම ඔයාලට මේක පැහැදිලි කරන්න මම මේ password එකම නැවත ගන්නවා. දැන් ඔයා හිතන්න එපා මේක ස්ටෑන්ඩඩ් මෙව එක කියලා. ඒ කියන්නේ මේ මම කරලා තියෙන ක්‍රමයේ ස්ටෑන්ඩඩ් විදිහට තමයි මම කියලා දෙන්නේ. හැබැයි ඔයාට ඕනි password එක ඔයා දාගන්න මේ ක්‍රමයෙන්. එතකොට යාළුවනේ මෙතන මුලින්ම දාන අකුර capital කරන්න. ඒ කියන්නේ මම මෙන්න මේ විදිහට දාන්න එපා. ඒ කියන්නේ මේ G අකුර මෙහෙම දාන්න එපා. G අකුර දාන්න මෙන්න මේ විදිහට capital. ඊට පස්සේ ඔයා මොකක් හරි කමන්නේ ඔයා මේකේ අනිවාර්යයෙන්ම අකුරු 8කට අඩු වෙන්න බෑ. 8කට වැඩි වෙන්න ඕන. 8කට වැඩි වුණොත් තමයි මේක ගොඩක් strong වෙන්නේ password එක. ඒ හින්දා අනිවාර්යයෙන්ම මේක අකුරු 8කට වැඩි කරන්න. මම දැන් අකුරු 8යි අරන් තියෙන්නේ. ඉතින් මම මේ ඔයාලට සරලව මේක strong password එකක් කියන්නේ මොකක්ද කියන එක තමයි මෙතනින් පැහැදිලි වෙන්නේ.
ඉතින් ඔයා මේ ක්‍රමවේදය භාවිතා කරන්න ඔයාගේ ඕනම ඇප්ලිකේෂන් එකකට ඔයාගේ ෆෝන් එකකට වුණත් ඕනම දෙයකට ඔයා මේ මං කියන ක්‍රමවේදය භාවිතා කරන්න. එතකොට G අකුර ඇවිල්ලා කැපිටල් වෙනවා. ඊට පස්සේ සිම්පල් මෙන්න මේ විදිහට ගා යා අන්. ඊට පස්සේ ඔයා මෙතන බලනවා මම ඇට් මාක් එක දාලා තියෙනවා නෑ. ඔයාට පුළුවන් ඔයාගේ ෆෝන් එකේ එහෙම නැත්නම් ඔයාගේ කම්පියුටර් එකේ තියනවා නේද? දැන් ලැප් එකේ වගේ නම් එකේ ඉලක්කම උඩින් අර ඇට් මාක් එක ඒ වගේම අර සිම්බල් මාක් තියෙන්නේ. සිම්බල් මාක් ඕන එකක් මෙතනට පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ මෙන්න මේ විදිහට මේ මාක් එක පුළුවන්. ඊට අමතරව මෙහෙම පුළුවන්. ඔයාට සරලව ඔයාට කිව්වොත් ඔය එකේ ඉලක්කම ෆෝන් එකේ නම් එකේ ඉලක්කම කෙලින් තියෙනවා. ඔන්නම ඉතින් මේ සිම්බල් ඔයාලා දන්නවා සිම්බල් ඉතින් තියෙන තැන දන්නවනේ. මෙන්න මේ මම පෙන්නන මාක්. මෙන්න මේ මාක් ඕන එකක් මේකට හරියනවා. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම මෙන්න මේ සිම්බල් එකක් ඇඩ් කරන්න ඕන. හිතන්නකො මම මේක දැම්මා. එහෙම නැත්නම් මේක දැම්මා. මේ විදිහට අනිවාර්යයෙන්ම සිම්බල් එකක් ඇතුළත් කරන්න. හරිද? ඊළඟට අනිවාර්යයෙන්ම මේකට ඔයා ඉලක්කම් කිහිපයක් යොදා ගන්න ඕන. ඉලක්කම් කිහිපයක් අනිවාර්යයෙන්ම මේකට යොදා ගන්න ඕන. ඒ කියන්නේ මෙන්න මේ විදිහට එහෙම නැත්නම් ඔයාලට කැමති ඉලක්කමක්. ඒක ගැටලුවක් නැහැ. ඉලක්කම් කිහිපයක් මේ විදිහට දිගටම දාගත්තත් කමක් නැහැ. ඒ කියන්නේ ස්පේස් එකේ ඉවර වෙනකන් හරි කමන්න. ඔයා ඉලක්කම් කිහිපයක් මේ විදිහට දාගත්තත් ගැටලුවක් නැහැ. මොකද එතනදී මේකේ ස්ට්‍රෝම් බව වැඩි වෙනවා. ඒ කියන්නේ කෙනෙක් හිතන්න ඔයාගේ මේක හැක් කරන්න හැදුවත් ඔයාට හිතන්න දැන් මේ වගේ අංක පෙළක් කෙනෙකුට හිතා ගන්න ටිකක් අපහසුයි. දැන් මෙන්න මේ විදිහට ඔහොම ගැහුවොත් කෙනෙකුට මේක හරියටම මැච් කරලා අඳුර ගන්න අමාරුයි. 2 step verify එකටත් වඩා ස්ට්‍රෝං මේක ඔයා පාස්වර්ඩ් එක හරියට ගන්න. හැබැයි මේ කාලේ නම් අද කාලේ වෙනකොට නම් පාස්වර්ඩ් හැක් කරන අය ඕන තරම් ඉන්නවා. ඉතින් සරලව ඔයා 2 step verification එකත් ඇඩ් කරලා තියාගන්න. 2 step verification එක ඔයාට මොකක් හරි දිනුමකට දාගන්න තේරෙන්නේ නැත්නම් අනිවාර්යයෙන්ම මට කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලට නොමිලේ සහයෝගයක් දෙනවා. අනිවාර්යයෙන්ම එහෙම කරන්න. ඉතින් මේ ස්ට්‍රෝම් පාස්වර්ඩ් එක ගැන කතා කරොත් මෙන්න මේ ටික විතරයි ඔයාට සරලව කියන්න තියෙන්නේ. ඒ කියන්නේ මේක හදාගන්න ඔයාට තප්පරයක්වත් යන්නේ නැති තරම්. ඉතින් ඒ නිසා ඔයාට හරි පහසුවෙන් මේක හදාගන්න පුළුවන්. ඉතින් තවත් දෙයක් කියනවා නම් යාළුවනේ අනිවාර්යයෙන්ම LSC Haro YouTube channel එක subscribe කරේ නැත්නම් මේ දැන්ම ළඟම තියෙන subscribe කරන්න. ළඟම තියෙන bell icon එකත් click කරන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එකට like එකක් දාන්න, comment එකක් දාන්න. ඔයාලා දන්න දෙයක් තියෙනවා අනිවාර්යෙන් comment එකකින් උත් දාන්න. ඒ වගේම තමයි ඔයාලට මගෙන් මොනවා හරි දෙයක් දැනගන්න අවශ්‍ය නම් අනිවාර්යෙන්ම ඒකත් comment එකකින් දාන්න. අනිවාර්යෙන් මගේ social media වල links ටික මම යටින් දාලා තියෙනවා. මොනවා හරි උදව්වක් ඕන නම් අනිවාර්යෙන්ම ටක් ගාලා මට message එකක් දාන්න. මම දැකපු සෙනින් වාට ඒකට අවශ්‍ය උත්තරය දෙනවා. ඉතින් යාළුවනේ අපි තවත් අලුත් වීඩියෝ එකකින් ඉස්සරහට මුණ ගැහමු. ඔයාලට සුබ දවසක්.